සුබ දවසක් කියලා පිළිගන්නවා සිංහල ටියුටෝරියල් YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට ආපු ඔයගොල්ලෝ හැමෝම අද වීඩියෝ එකෙන් ගෙනාවේ Pascal programming software එකක් කොහොමද අපි download කරගන්නේ කියලා. ඉතින් මම ඉස්සරහට Pascal tutorial එකක්ම ගේනවා. ඒක හින්දා ඔයගොල්ලෝ Pascal කරනවා නම් Pascal programming software ඉගෙන ගන්න කැමති නම් YouTube channel එක subscribe කරලා තියන්න. ඒ වගේම මම Scratch කරන tutorial එකක්ම කරගෙන යනවා. ඒකත් ඔයගොල්ලන්ට කැමති නම් බලන්න පුළුවන්. දැන් මම අද ඔයගලන්ට කියා දෙනවා Lazarus සහ Free Pascal කොහොමද download කරගන්නේ කියලා. මට ගොඩක් පහසු මෙන්න මේ Lazarus කියන software එක. ඉතින් එක එක්කෙනාට පහසු එක වෙනස් වෙනවා. දෙකේම එකම තමයි තියෙන්නේ. අපි ඉතින් කොහොමද download කරන්න කියලා කතා කරමු. මුලින්ම ඔයගොල්ලන්ගේ PC එකේ browser එකට යන්න ඕනේ. මම දැන් Chrome browser එකට යනවා. ඔයගොල්ලන්ට පුළුවන් Firefox හරි කැමති browser එකකට යන්න. ඊට පස්සේ ගිහිල්ලා search කරන්න ඕනේ Lazarus Pascal download කියලා. ඔයගොල්ලන්ට පුළුවන් නැත්නම් මම පළවෙනි description එකේ දාලා තියෙන link එකකින් යන්න. හරි එහෙම ගියාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ www.lazarus.org කියලා අකට තියෙන වෙබ්සයිට් එකට යන්න. ඉතින් ඔයගොල්ලන්ට මේ තියෙන ඔක්කොම වගේ වෙබ්සයිට් වලින් මේක download කරගන්න පුළුවන්. ඒ වුණත් පහසුයි මේකෙන් download කරන එක. හරි මෙන්න මේ විදිහට ඊට පස්සේ download page එකට වැටෙනවා. හරි මේක තියෙනවා ඔයගොල්ලන්ගේ download කරන්න ඔයගොල්ලන්ගේ operating system එක select කරන්න. ඉතින් මෙතන මගේ නම් Windows තියෙන්නේ. මෙතන Linux තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට Mac වලින් download කරන්න පුළුවන් ඕනම එකකින්. ඉතින් Windows යටතේ හතරක් තියෙනවා. මෙතන 32 bit තියෙනවා. ඒ වගේම 64 bit වලට තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ගේ system type එක දන්නේ නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් ඒ කියන්නේ bit අගය දන්නේ නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් control panel එකට යන්න. system and security එකට ගිහිල්ලා system කියන එකට යන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන system type කියලා මගේ නම් 64 bit කියලා මෙතනින් තියෙනවා 3GB RAM එකක්. හරි අපි 64 එක download කරන්න ඕන ඉඳලා මෙන්න මේ Windows 64 කියන එකට යන්න ඕනේ. 32 නම් ඔයගොල්ලන්ට පුළුවන් 32 එකට යන්න. හරි ඉතින් මෙන්න මෙහෙම 5 4 3 2 කියලා count එකක් ගිහිල්ලා auto download වෙනවා. ඉතින් මම download කරන්න යන්නේ නැහැ. මොකද මම download කරගෙන තියෙන හින්දා MB අනක් තියෙනවා. ඉතින් මේක download නැත්නම් ආයෙ ඔයගොල්ලන්ට refresh කරලා මෙතෙන්ට එන්න පුළුවන්. එතකොට download වෙනවා. MB 182ක් තමයි වෙන්නේ. මම cancel කරලා දාන්නම්. හරි අපි back වෙමු. හරි දැන් Lazarus download කරන්න හැටි දන්නවා. දැන් අපි බලමු Free Pascal කොහොමද download කරගන්න කියලා. ඒකට ඔයගොල්ලෝ search කරන්න Free Pascal download කියලා. හරි දැන් මම Free Pascal download කියලා search කරා. එතකොට මෙන්න මේ විදිහට උඩම එනවා freepascal.org කියලා download කියලා Free Pascal. මෙන්න මේකට යන්න පුළුවන් ඕගොල්ලන්ට. එතකොට මෙන්න මේ වෙබ්සයිට් එක ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට මේකේ මේ තියෙන ඕන වෙබ්සයිට් එකකින් download කරගන්න පුළුවන්. මම නම් ඔරිජිනල් වෙබ්සයිට් එකෙන් තමයි download කරගත්තේ. මේකෙත් මෙන්න මේ විදිහට ගොඩක් ඒවා තියෙනවා. procedures select කරන්න. හරි ඉතින් මේකේ ඕගොල්ලන්ගේ Intel එක ගන්න තියෙන්නේ මෙන්න මේ Intel එක හරහා download කරගන්න පුළුවන්. ඉතින් මෙතනත් bit එක සමහර වෙලාවට අහනවා. ඉතින් මේක හරහාත් පුළුවන් ඕගොල්ලන් download කරගන්න. Windows නම් Windows select කරලා ඕගොල්ලන්ට පුළුවන් මේකෙනුත් download කරගන්න. ඉතින් මේ දෙකම හොඳයි. මෙන්න මෙහෙම select කරන්න තියෙන්නේ. මෙන්න මේ ඕගොල්ලන්ට කැමති එකක් මේ තුනෙන් click කරලා හැකි. මෙන්න මේ පළවෙනි එක click කරන්න. ඒකත් හරි. ඊට පස්සේ මෙන්න මේ download large version කියන එක දෙන්න. එතකොට download වෙනවා. මේක MB 53ක් තමයි වෙන්නේ. අරක 180ක් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට කැමති එකක් download කරගන්න පුළුවන්. හරි දැන් මම මේක අයින් වෙන්නම්. close කරන්නම්. හරි දැන් මම ඔයගොල්ලන්ට Pascal file දෙකම open කරලා පෙන්නන්නම්. මම මුලින්ම දැන් Free Pascal එක open කරලා පෙන්නන්නම්. ඒක open වුණාම මෙහෙම තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට මේක දාලා පෙන්නන්න. හරි මේ විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට ප්‍රෝග්‍රෑම් එකක් ලියන්න ඕන නම් ෆයිල් ගිහිලා new දීලා මෙන්න මෙතන ලියන්න පුළුවන් ඔයගොල්ලන්ට ප්‍රෝග්‍රෑම් එක. ඉතින් මේකත් හොඳයි. මේ software එකත් හොඳයි. ඔයගොල්ලන්ට මේක හරහා ලියන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ compile කරලා run කරන්න තමයි තියෙන්නේ. හරි දැන් මේක මම අයින් කරනවා. ඊට පස්සේ අපි Lazarus වලට යමු. ඉතින් Lazarus මම ප්‍රෝග්‍රෑම් ටික ලියලා තියෙන්නේ. ඒක ඉතින් දැන් මේක ඇති. මෙන්න මේ විදිහට open වෙනවා. ඉතින් මම කලින් ලියපු ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා. මම ෆයිල් ගිහිල්ලා new දා ගන්නම්. හරි දැන් මම new unit එකකට ආවා.
ඉතින් අරකත් තියෙද්දිම එතකොට මෙන්න මේ විදිහට ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ප්‍රෝග්‍රෑම් එකක් ලියද්දී ඔයගොල්ලෝ ප්‍රොජෙක්ට් ගිහිල්ලා ඔයගොල්ලෝ ප්‍රොජෙක්ට් ගිහිල්ලා නිව් ප්‍රොජෙක්ට් දීලා මෙන්න මෙතනින් දෙන්න ඕනේ ප්‍රෝග්‍රෑම් කියලා. ඊට පස්සේ ඕකේ කරන්න ඕනේ. ඊට පස්සේ සේව් කරනවා නම් මම දැන් නෝදෙනවා. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට ඕපන් වෙනවා. ප්‍රෝග්‍රෑම් කියලා තියෙනවා. ඉතින් මම ඔයගලන්ට ඉස්සරහට කතා කරන්නම් මේ කොහොමද ප්‍රෝග්‍රෑම් එකක් ලියන්නේ කියලා. ඉතින් මේ විදිහට තමයි මේක ඩවුන්ලෝඩ් කරගන්නේ. අනිවාර්යෙන් YouTube channel එක subscribe කරලා තියාගන්න. මේ වගේ Lazarus tutorial ඉදිරියට බලන්න ඕන නම් ඒ වගේම මම ස්කෙච් කරන ටියුටෝරියල් එකක්ම කරලා තියෙනවා. ඒක බැලුවේ නැත්නම් දැම්ම ගිහලා බලන්න. ඒකේ ප්‍රෝග්‍රෑමින් software එකක් තමයි ස්කෙච් කියන්නේ. මම ඒක ගැන මුලින් ඉඳලම කතා කරනවා මේකේ. ඉතින් ස්කෙච් ගැන මම වීඩියෝ තියෙනවා. ඒක අනිවාර්යෙන් බලලා ඉන්න. එතකොට ඔයගොල්ලන් Lazarus ඉගෙන ගන්න කලින් Lazarus ඉගෙන ගන්න කලින් ඒක ඉගෙනගෙන හිටියාම ගොඩක් වටිනවා ප්‍රෝග්‍රෑමින් වලට. අපි ඉදිරියේදී මේක ගැන කතා කරමු. ඉතින් අද මම වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඉතින් වීඩියෝ එක ගැන මොකක්ද හිතන්නේ කියලා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලෝ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. මොකද්ද Lazarusද හොඳම ෆ්‍රී Pascal එකද හොඳම කියලා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. ඔයාගේ යාළුවෙට ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. අපි තවත් මේ වගේ අලුත් වීඩියෝ එකක් හමුවෙමු. ඔයගොල්ලෝ හැමෝම